ඔයාලා දන්නවා මම channel එකේ දවස් කිහිපයකට කලින් වීඩියෝ එකක් දැම්මා. මම YouTube එකෙන් මාසෙට කීයක් හොයනවද කියලා. නැත්තම් මම YouTube එකෙන් මේ වෙනකන් ඩොලර්ස් කීයක් හොයලා තියෙනවද කියලා. ඉතින් ඒකට ගොඩක් හොඳ ප්‍රතිචාර තිබ්බා. ඉතින් එතින්දී ගොඩක් අය කමෙන්ට් සෙක්ෂන් එකේ අහපු දෙයක් තමයි මෙන්න මේ වීඩියෝ එක තමයි මම දැම්මේ. මම YouTube එකෙන් මාසෙට කීයක් හොයනවද කියන එක. ඉතින් ඒ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් දාපු ගොඩක් අය කියලා තිබ්බ දෙයක් තමයි YouTube channel එකක් ක්‍රියේට් කරන තැන ඉඳන් හැමදේම මුල ඉඳන් කියලා දෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයා හරිම ලේසියෙන් ඔයාගෙම කියලා YouTube channel එකක් හදාගන්න කියලා. YouTube channel එකක් හදාගන්න එකේ වාසිය තමයි අපි ඩොලර්ස් earn කරනකොට ඔයා හිතන්නකෝ ඔයා drop shipping, eBay හරි වෙන මොනවා හරි internet වලින් direct shipping හරි මොනවා හරි කරනවා නම් විශේෂයෙන්ම ක්‍රිප්ටෝ හරි ඔයාට ලංකාවේ බැංකුවට සල්ලි ගෙන්න ගන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ ඒක වෙන වෙන ක්‍රම වලින් තමයි ගෙන්න ගන්න ඕනේ. Payoneer හරි skills වලින් හරි එහෙම. හැබැයි YouTube නැත්නම් AdSense වලින් අපි සල්ලි හොයනකොට ඒක තියෙන ප්‍රධානම වාසියක් තමයි අපිට කෙලින්ම අපේ බැංක් එකට කෙලින්ම ඩිපොසිට් වෙනවා. මාසේ 20 වෙනිදා 25 වෙනිදා වෙනකොට නිකන් අපිට පඩියක් හම්බ වෙනවා වගේ අනිවාර්යයෙන්ම අපේ බැංක් එකේ ඔයා ඕන ලංකාවේ ඕනම බැංකුවකට ඔයාට කෙලින්ම YouTube කම්පැනි එකෙන්ම ඔයාගේ ගාණ ඩිපොසිට් වෙනවා. අපි වෙන මොකුත් බලන්න දෙයක් නැහැ. එතෙන්දී අපිට බැංක් account ඒවා details දාන්න තියෙනවා. ඒවා මම කියලා දෙන්නම් කරන විදිහ. ඉතින් අන්න ඒක තමයි YouTube වල තියෙන ප්‍රධානම නැත්නම් AdSense වල තියෙන ප්‍රධානම වාසිය. YouTube එකක් හැදුවත් website එකක් හැදුවත් AdSense වලින් earn කරනකොට ඔයාගේ එකම AdSense account එකට link කරන්න පුළුවන්. එතකොට AdSense account එකෙන් තමයි ඔයාගේ බැංක් එකට සල්ලි deposit වෙන්නේ. අපි ඔය ගැන ඉස්සරහට පිළිවෙලට කතා කරමු. අද මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද හරිම ලේසියෙන් YouTube channel එකක් create කරගන්නේ කියලා. ඉතින් මෙතෙන්දී ඔයාට ඕන වෙන්නේ ඔයාගෙම කියලා Gmail එකක් නැත්නම් ඔයාගෙම කියලා Google account එකක් විතරයි. ඔයාලා හැමෝටම Gmail එකක් නැත්නම් ඔයාලගේ Google account එක හදා ගන්න පුළුවන්. ඔයා laptop එකකින් කරත් phone එකකින් කරත් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ browser එකෙන් ගිහිල්ලා ඔයාට අලුතෙන් Gmail එක නැත්නම් Google account එක හදන එක හරිම ලේසිනේ. හැමෝටම email එකක් තියෙනවනේ. ඉතින් ඒ email එකෙන් ඔයා log වෙන්න. email එකෙන් log වුණාට පස්සේ ඔයා දැන් ඔයාගේ Gmail එකේ ඉන්නේ. ඔයාට මේ Gmail කියන ක්ලික් කරොත් ඔයාට ඔයාගේ emails වලට යනවා. ඊට පස්සේ දැන් ඔයා account එකක් හදලා ඔයාගේ log වුණාට පස්සේ මේ දකුණු අත පැත්තේ මෙන්න මේ grid එක select කරලා පස්සේ මෙතන YouTube කියලා තියෙනවා. ඒකෙන් අපි යමු. ඊට පස්සේ ඔයාට YouTube channel එකක් create කරන්න ඕන නම් ඔයාගේ Google account එකෙන් මෙන්න මෙතන ඔයාගේ account icon එක තැන click කරලා මෙන්න මෙතන තියෙනවා create a channel කියලා. create a channel කියලා කියන්නේ YouTube channel එකක් create කරන්න කියන එක. නැත්නම් ඊට පල්ලෙහෙන් තියෙන මෙන්න මෙතන තුන්වෙනියට YouTube Studio කියලා. මේකෙන් තමයි ඔයාගේ channel එක ඇතුලේ තියෙන සියලුම දේවල් ඔයා manage කරන්නේ, වීඩියෝ අප්ලෝඩ් කරන්නේ, comments බලන්නේ, comments reply කරන්නේ හැම දෙයක්ම. එතකොට මෙතන click කරත් ඔයා දැනට YouTube channel එකක් හදලා නැත්නම් මෙතන click කරාට පස්සේ කෙලින්ම channel එකක් create කරන තැන තමයි ඉන්නේ. එහෙම නැත්නම් මෙතන icon එක උඩ select කරලා මෙතන create a channel click කරන්න. ඊට පස්සේ ඔයාට කැමති නමක් දෙන්න පුළුවන් මේ channel එකට. right? මම මේ වගේ නමක් තියන්න. ඊට පස්සේ මෙතන create. අනික මේ නම තෝරගන්නකොට අනිත් වැදගත්ම කාරණේ තමයි ඔයා long term ඔයාගේ brand එකක් හදන්න පුළුවන් නමක් තෝරගන්න. දැන් කවුරුත් දාලා තියෙන නමක් තෝරන්න එපා. නැත්නම් හැමෝම use කරන විදිහේ නම් තෝරගන්න නැතුව තමන්ටම කියලා brand name එකක් නැත්නම් brand එකක් build කරන්න හොඳ නමක් තෝරගන්න. මම වෙනම ඔයාලට කතා කරන්නම් කොහොමද YouTube එකට හරි ඔයාගේ business එකට හරි නමක් තෝරගන්න කියන එක. ඒක මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. හොඳ brand එකක් develop කරන එක තමයි YouTube වල අපි කරන්න ඕනේ වැදගත්ම දේ. මෙතන ඔයාගේ දැන් නම select කරලා මෙතන create a channel කියන click කරන්න. එතකොට ටික වෙලාවක් ගිහලා ඔයාගේ channel එක නිකම්ම create වෙනවා. වෙන කිසිම දෙයක් කරන්න නැහැ. මෙතෙන්දී ඔයා දැකලා ඇති මේ ඔයාගේ icon එක ඊට පස්සේ මෙතන channel art එකක් දාගන්න පුළුවන්. ඊසෙන මම කියන්නම්. මෙතන customize channel ගිහිල්ලා මෙතන channel art එකක් මේ icon වෙනස් කරන විදිය ඒ ඕන දෙයක් කරන්න පුළුවන්. හරිද? දැන් එතන ඔයාලට මුල්ම වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ඕන. මෙතන අප්ලෝඩ් වීඩියෝ ක්ලික් කරලා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වීඩියෝස් දැම්මට පස්සේ මෙතන වීඩියෝස් කියන තැන ක්ලික් කරාම ඔයාගේ වීඩියෝස් පේනවා. වැදගත්ම එක තමයි මෙතන about section එක. මේ about section එකේ ඔයාට ඔයාගේ channel එක ගැන පොඩි description එකක් දාන්න පුළුවන්.
අපි ඒවා ගැන කතා කරමු. දැන් මුලින්ම මේක අපි channel එක customize කරගන්න ඕන. customize කරගන්න මෙතන customize channel කියන තැන ක්ලික් කරාට පස්සේ ඒ customize කරන page එකට යනවා. ඊට පස්සේ මෙතන continue කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඔයාලට ඔයාගේ YouTube channel එකේ ගොඩක් customization කරගන්න පුළුවන්. මෙන්න මෙතන විශේෂයෙන් මෙන්න මේ branding කියන එක වැදගත්. මම කිව්වේ මේ branding කියන tab එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන ඔයාලට channel එකේ icon එකක් නැත්නම් ඔයාගේ logo එකක් upload කරන්න පුළුවන්. ඔයා logo එකක් create කරලා මෙතන upload කියන එක select කරාට පස්සේ ඔයාගේ computerෙන් ඒ logo එක select කරලා මෙතන upload කරගන්න පුළුවන්. බය වෙන්න එපා. ඒ logos හදන විදිහත් මම ඔයාලට කියලා දෙනවා. logo එකක් හදන විදිහ, channel art එකක් හදන විදිහ, thumbnail හදන විදිහ මේ හැමදේම මම ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ මේ banner image එක නැත්නම් මේ channel art එක දාන එකත් එතනත් upload කරලා පස්සේ ඔයා channel art එකක් හදලා computer තියෙන එකක් කෙලින් මේකට upload කරන්න පුළුවන්. ඒ සේරම මම ඔයාලට කියලා දෙන්නම් ඉස්සරහට. ඊට පස්සේ මෙන්න මේ video watermark කියන එක මේ channel icon එකම මේකට select කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පේනවා දැන් මගේ වුණත් video එකක් play වෙනකොට යට දකුණු අත පැත්තේ යටින් මගේ channel logo එක තියෙනවා. ඒක උඩ mouse cursor එක අරන් යනකොට subscribe කියන button එකක් උඩට එනවා. right අන්න ඒක තමයි watermark එකක් අපිට දාන්න පුළුවන්. හරිද? එතකොට මේ ටික දාගත්ත පස්සේ ඔයාලට channel එක සාමාන්‍යයෙන් brand එකක් විදියට branding කරගන්න පුළුවන්. ඊට පස්සේ මම අර කිව්වේ about page එකක් තියෙනවා කියලා. ඒකට add කරන්න මෙතන basic info කියන තැන ගිහිල්ලා ඔයාලට ඔයාගේ නම ඕන නම් ආපහු change කරගන්න පුළුවන් මෙතන. ඒකට description එකක් add කරගන්න. ඔයාගේ channel එක මොනවා ගැනද කියන්නේ. එතකොට ඔයාව contact කරගන්න කොහොමද? ඒව දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට වෙන channel URL එක. නැත්නම් ඔයාගේ මේ URL ක්ලික් කරාම ඔයාගේ channel එකට යන්නේ. මේක ඔයාට ඔයාගේ යාළුවෝ අතර share කරගන්න එහෙම පුළුවන්. right ඊට පස්සේ මේ contact info වලට ඔයාගේ email address එකක් add කරගන්නත් පුළුවන්. ඉතින් ওই විදිහට මේ විදිහට ඔයාලට customize කරගත්තට පස්සේ මොනවා හරි type කරාට පස්සේ මෙතන publish කියන තැන click කරලා මේක publish කරගන්න පුළුවන්. ඒතර අනිත් කයටත් මේක පේනවා. dashboard එක කියන click කරලා පස්සේ dashboard එකට යනවා. දැන් subscribersලා නැහැ. අපි දැන්නේ channel එක හැදුවේ. ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි මේ අපි international audience එකට target කරලා channel එකක් කරනවා නම් රට විදිහට අපේ රට දැම්මහම ප්‍රශ්නයක් එනවද කියලා. ඇත්තට මේක කලින් එහෙම ප්‍රශ්නයක් තිබුණා. මොකද YouTube ලංකාවට නැති කාලේ. නමුත් දැන් YouTube monetization official ලංකාවට තියෙනවා. ඒකට අපිට බොරුවට වෙන අයගේ රටවල් වෙන රටවල් දාන්න අවශ්‍ය නැහැ. ලංකාවම කෙලින්ම select කරන්න පුළුවන්. එහෙම නැතුව වෙන රටක් දැම්මා කියලා ලොකු ප්‍රශ්නකුත් නැහැ. ඒකට අපේ bank account එහෙම ඒ රට දැම්මයි කියලා අපේ ලංකාවේ bank account link කරන එක එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනික තමයි මේක සේරම ඇල්ගොරිතම් එකක් ඇතුළේ YouTube වෙන්නේ. එතකොට මේක අපි ඇමරිකාව දැම්මා කියලා ඇමරිකාවේ මිනිස්සුන්ට වැඩිපුර සජෙස්ට් වෙනවා කියලා එකක් නැහැ. අපි ලංකාව අපේ රට දැම්මා කියලා ලංකාවේ මිනිස්සුන්ට වැඩිපුර සජෙස්ට් වෙනවා කියලා එකක් නැහැ. හැබැයි ලංකාවේ අය නම් වැඩිපුර අපේ වීඩියෝස් බලන්නේ. අපි ඉංග්‍රීසි වලින් කන්ටෙන්ට් කරත් ලංකාවේ අය ගොඩක් බලනවා නම් ඒ ලංකාවේ අනිත් අයට වීඩියෝ එක සජෙස්ෂන් සම්භාවිතය වැඩි. ඒවා ලොකු කතන්දර right මේ YouTube එකේ ඇල්ගොරිතම් එක තේරුම් ගන්න එක ලොකු කතන්දරයක්. ඒවම හිමීට කියන්න පොඩ්ඩක් ඔයාලට මේ නිකන් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නේ. හරි ඊට පස්සේ මේ settings වලට ආවර්තන general settings අතරේ ඔයාගේ coin එක කොහොමද ඔයා use කරන currency US dollars තියාගන්න. ඊට පස්සේ channel එක කියන තැන click කරලා country of residence මෙන්න මේක තමයි මම කියේ මෙතන බලන්න ඉස්සර ශ්‍රී ලංකාව තිබුණේ නැහැ. නමුත් දැන් ශ්‍රී ලංකාව තියෙනවා right ප්‍රශ්නයක් වෙන්නේ නැහැ එතකොට. ඊළඟ මේ keywords කියන්නේ අපි මොන හරි අපේ channel එක suggest කරන keywords. දැන් මගේ channel එක නම් SA trading academy ගත්තොත් එහෙම ඒක suggest කරන keyword එක තමයි මට මොන හරි keyword එකක් කවුරු හරි type කරනකොට search term එකක් මගේ channel එක උඩට එන්න මම කැමති crypto වලින්. එතකොට මම දාන්නේ මෙතන cryptocurrency. ඊට පස්සේ bitcoin ඉතිරිය මන්න ඒ වගේ එහෙම දා ගන්න පුළුවන්. දාලා මේ කමාවක් දැම්මම ඊළඟ එක අපිට type කරන්න පුළුවන් ETH කියලා. ඒ කමාවක් දැම්මම ඒ tag එක add වෙනවා. ඊට පස්සේ මේ basic info ඊට පස්සේ advanced settings වලට ගියට පස්සේ මෙන්න මේ ටික ඔයාලට ඕන විදිහට වෙනස් කර ගන්න පුළුවන්. දැන් හිතන්නකෝ ඔයාගේ inappropriate words එහෙම පෙන්වන්න නැති වෙන connection එක නිකන් නරක ඒවා පෙන්වන්න නැති වෙන්න ඕන. ඒක click කරන්න පුළුවන්. ඊට පස්සේ මේ subscribe count එක මෙන්න මේක ගොඩක් අය අහන දෙයක්. දැන් ඔයාගේ subscribe count එක 1000ට අඩු වෙන තියෙනවා. ඒක ඔයාලට පෙන්වන්න ඕනේ නැත්තම් මෙතන display කියන තැන untick කරන්න. ඊට පස්සේ subscribe count එක අනික් අයට පෙන්වන්නේ නැහැ. tick කරොත් එහෙම subscribe count එක අනික් අයට පෙන්වනවා. ඊට පස්සේ මේ upload default කියන තැනට ගිහලා ඔයා normally use කරන ඔයාගේ referral නැත්නම් affiliate links right වෙන ඔයාගේ හැම වීඩියෝ එකකටම ඔයා යොදන keywords වගේ ඒවා මෙතන add කරගන්න පුළුවන්. right දැනට ওই ටික ඇති අපිට මේ channel එක ඉස්සරහට අරන් යන අනික මම පස්සේ කියන්නම්. ඊට පස්සේ මෙතන තව තියෙනවා මේ customization කියන තැනක් මෙතනක් තියෙනවා. මෙතනොත් ගිහිල්ලා අපිට
ඕනනම් කස්ටමයිස් කරගන්න පුළුවන් අපේ channel එක. ඊට පස්සේ මෙතන තියෙනවා කමෙන්ට් කියලා. channel එකේ වීඩියෝස් දැම්මට පස්සේ ඔයාට ඔයාගේ channel වලට දාන කමෙන්ට්ස් ටික බලා ගන්න පුළුවන් මෙතනින්. ඇනලිටික් වලට ගියට පස්සේ ඔයාගේ සාමාන්‍යයෙන් ඇනලයිස් කරලා පෙන්නනවා channel එක. views කොච්චර ආවද, right, content based analysis එකක් කරනවා, audience එක ගැන analysis එකක් කරනවා, ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඊට පස්සේ මෙතන monetization අපි ගොඩක් අය අහන දෙයක් නෙමෙයි කොහොමද YouTube එකෙන් සල්ලි හොයන්නේ කියලා. ඒකට අදාළ එක මෙතන. ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා monetization ගන්න වැදගත් වෙන කරුණු කීපයක්. ඉස්සර නම් කරුණු දෙකයි තිබ්බේ, subscribersලා 1000යි, watch hours 4000යි. නමුත් දැන් කරුණු 4ක් තියෙනවා. පළවෙනි එක subscribersලා 1000ක් වාට ඉන්න ඕනේ. අනික එක වගේ watch hours 4000ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ පැය 4000ක් ඔයාගේ contents බලලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ පැය භාගයේ වීඩියෝ එකයි නම් තියෙන channel එකේ. ඒ වීඩියෝ එක viewersලා 8000ක් බලලා ඉන්න ඕනේ සම්පූර්ණ වීඩියෝ එකම. එතකොට තමයි පැය 4000 හැදෙන්නේ. ඉතින් ඔයාගේ channel එකේ වීඩියෝස් වැඩි වෙන්න මේක කොහොමත් පැය 4000 කියන එක එනවා. ඊට පස්සේ මෙන්න 2 step verification එකක් කරගන්න ඕනේ. ඔයාගේ phone number එක දීලා හරිම ලේසි වෙන ඕන Gmail එකක් හදනවා වගේ තමයි. මෙතන 2 step verification එක කරගන්න ඕනේ. ඒක turn on දීලා ඔයාගේ mobile number එක දීලා ඊට පස්සේ mobile number එකට code එකක් එනවා. ඒක මේකට දුන්නට පස්සේ 2 step verification එක වෙනවා. ඊට පස්සේ මෙන්න මේක වැදගත් active community guideline strikes තියෙන්න බෑ. 0 active community guideline strikes තමයි තියෙන්න ඕනේ. මේ community guideline strikes තිබ්බොත් ඔයාට මේක enable කරන්න බෑ. සති 4ක් හරි එහෙම ගාණක් ඉන්න ඕනේ ආයේ strike එක නැතුව ආයේ monetization කරන්න. මේක අලුතෙන් දාපු එකක්. ඉතින් දැනට මගේ community guideline strikes නැති නිසා මේක කොළ පාටින් ටික් වෙලා තියෙනවා. ඉතින් මේව එකිනෙක ගැන මම දිගටම වීඩියෝස් කරනවා. එහෙනම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරගන්න. හරි. දැනට මේ basic ටික ඇති අපිට YouTube channel එකක් හදලා වීඩියෝස් upload කරලා YouTube channel එක දැනට පටන් ගන්න මේ ඇති. හැබැයි මීට වඩා ගොඩක් බැරෑරුම් කාරණා ගොඩක් තියෙනවා. ඒවා මම හිමීට ඔයාලට කියලා දෙන්නම්. channel එකත් එක්ක අනිවාර්යයෙන්ම එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් subscribe කරගන්න. bell icon එක click කරන්න. වීඩියෝ එක පොඩ්ඩක් හරි ඔයාලට helpful වුණා නම් අනිවාර්යෙන් like button එක click කරන්න. ඊළඟ වීඩියෝස් වලින් මම කියලා දෙන්නම් online සල්ලි හොන වෙන ක්‍රම ගොඩක් තියෙනවා. විශේෂයෙන්ම YouTube වලින් ඉස්සරහට යනවා නම් ඔයා YouTube channel එකට channel art එකක් හදලා ඇති. එතකොට logo එකක් හදන හැටි, keywords හොයන හැටි, video topics හොයන හැටි සේරම මම ඔයාලට කියලා දෙන්නම්. හරි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.